ආදරයේ වේදනාව දුක රැඳෙන්නේ නෑ. දුක් කරදර නැති දවසක දුර පෙනෙන්නේ නෑ. ජීවිතයේ හැමදාමත් සැප රැඳෙන්නේ නෑ. එය මගේ පුතේ නාස්ති කල් ගෙවන්නේ නෑ. ආදරයේ උණුසුම ළඟ දුක රැඳෙන්නේ නෑ. කරදර නැති දවසට දුර පෙනෙන්නේ නෑ. ජීවිතයේ හැමදාමත් සැප රැඳෙන්නේ නෑ. සිනා වෙවි සිනා වෙවි කල් ගෙවන්න බෑ. වසන්ත සමය කෑලි සොයාලා පරණැල් කොළ ගෙනල්ලා කාලයකට තියාලා පොඩි කුළුණු ගෙයක් සදාලා පොඩි ජොයිනු දෙකක් හදාලා පොඩි ජොයිනු කෑලි සොයාලා පරණැල් කොළ ගෙනල්ලා කාලයකට තියාලා පොඩි ජොයිනු ගෙයක් හදාලා පොඩි කුළුණු ගෙයක් හදාලා වසන්ත සමය ලං වෙලා කෝකිල නදින් මත් වෙලා සිහින් සුළං යාවි පා වෙලා කුල රුකුල සලසලා ඈ මග යන්නේ ඉනයිලා නිල් නෙත් යුග මාද මත් වෙලා සුරංගනාවී සුරංගනාවී සුරෙම්බරාවී ගම්බද විලාසිතාවී සුරංගනාවී සුරංගනාවී සුරෙම්බරාවී ගම්බද විලාසිතාවී ආයේ නදීකා යන්න ගියා මාදා ආයේ නදීකා එන්න එපා මාදා මං තාම කිරි කෝඩුයි ඉවසන්නත් බෑ ඔය ගුටු දාම මා දුන්නෙත් නූලන්නත් බෑ ඔය හැමදාම බොරු කීවේ ඉවසන්නත් බෑ ඇයි ඔහොම දුක් දුන්නේ මුලන්නත් බෑ ගංග නදීකා යන්න ගියා මාදා ආයේ නදීකා එන්න එපා මාගා ඉවසන්නත් බෑ ඔය දාම මා දුන්නේ නූලන්නත් බෑ. ජය මගේ පුතේ. දාදියේ කවුරුත් නෑනේ. බඩු ගන්නයි කඩේටයි ආවේ අපේ පොළටයි ආවේ ගමේ ගොඩේ සිටාදියේ කවුරුත් නෑ ගන්නයි පොළටයි ආවේ අසාධාරණ පිට නැගලා. මොරු වාගේ. ඉතින් බයිට් එක මොනවද ලයිසන්ස් එක තියෙන්නේ? ලයිසන්ස් එක ලයිසන්ස් එක. මිතුලේ සුදු වැලි තලයේ මිරි වැඩි සඟලක සලකුණු දැක මාද සත් ඒ සැකයකි උපදින්නේ. මා නිවසේ නැති අතරේ කවුරුන් ගහන්න බෑ. ඔව්. ඔය ගාන්න කවුරු කසුන් කල්හාරවත් ගහන්න මේ ලයිව් ඔය විදිහට. මාවිලා සුඳ can වතුරෙන් නෑවිලා තරු මල් අතරින් ගාලා කොයි යන්නේද මා තනි කර ඔය මගේ පුතේ සුසුම් සුසුමක් පාවිලා තරු මල් අතරින් නෑවිලා තරු මල් අතරින් ගාලා කොයි යන්නේද මා තනි කරලා බතු ඔබේ ආදරේ කෝ මා බතු ඔබේ ආදරේ. ආලේ එදා මා තනි වූ ලොවේදී යමගේ පුතේ අමඩ අමඩ ආ අමඩ. මංගල රථේ තියා කන්නාරන් ඔය මේ කන්නා මල්නේ මල් සර දෝණි ගොයා මල් සර දෝණි මෙමා. අම්මට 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 බයිට් එකට. රථේ තියා ගොං එකක් තියාගෙන ගහන සික්. මේ ඈ හිතුවා පස් ගත්වා මා මැරුමට කවුරුද පුතු සිත බින්දේ? හිතුවා පස් ගත්වා මා මැරුමට කවුරුද පුතු සිත බින්දේ? මගේ කලාව සදා රකිනු මැන. රණ බිම මැරුණේ සිංහලයෙකු නම් බැයිද? හරි ගහන්න. බෑ. රණ බිම මැරුණේ සිංහලයෙකු නම් පපුවේ සලකුණ ඇත්තේ සතු රට ළයදී සිත මැරුණේ නෑ ලේ පැල්ලම් නෑ පිට පැත්තේ පැල්ලම් නෑ පිට ඉවරයි ඉවරයි ඒක ඉවරයි දැන් සින්දුව. බලන් වෙනදා අම්මට සිරි. අන්න කොල්ලා. අන්න දෙයියෝ. එකේ දාලා. මල සාගරය ඒක එපා. නෑ නෑ. අර කියන්. ඒ මේ හුත්තා වගේ නකම් බලන් ගියා. මොකද කරන්න මා පෙර තරම්. ඉන්නවා ආයෙ බලන් ඉන්නේ නෑ. දුක තද කරා. දුක තද කරා. One more, one more. මල්ලි ඔක ගහන්න එපා. දුක තද කරන්න තරහ ගියන්කෝ. එනකම් බලන්. දෙකින්. ආ ඒක ගහමු ඒක ගහමු. එනකම් බලන් කියන්නේ. ඔව් බලන් හිටියා පැය දෙකක් විතර. දෙකින්. එන්නේ නෑනේ. හොඳ වෙලාවට අර මාමා ආවේ. විනාඩි 10ක් විතර තියෙනවා නේ. දුක තද කරන් මා මෙර තරම් මට ඉන්න බෑ ඔබ නැතිව නම් නිතර වැටෙනා කඳුලක හිතෙන් කතා කරගන්න පුළුවන් නම් කියයි හඬගා ලොවට මමදා ඔබට මං ආදරෙයි කියලා. දුක තද කරන් මා මෙර තරම් මට ඉන්න බෑ ඔබ නැතිව නම්. නිතර හමු වෙලා කරන අපේ ආදරේ කෙලවරක් සොයා තවම තැවෙනවා. බැරි බැරි ආදරේ ඔබ පිළිගන්නේ ඔබ නම් ඔය දැස අහිමි කියා දුක තද කරන් මා මෙර තරම් මට ඉන්න බෑ. ඔබ ගෝලි පාඩියලු. ඉඳ හිට යලිත් හමු මට ඉන්න බෑ ඔබ නැතිව නම්. කොනිද රෑ පුරා දෙතැනකට වෙලා ගෙවෙන අපේ ආදරේ කෙලවරක් සොයා තවම තැවෙනවා. දැවි දැවි ජීවිතේ ඔබ දැනගන්න මම නම් ඔය දැස අහිමි කියා. මහ මෙර තරම් මට ඉන්න බෑ ඔබ නැතිව නම්. යමගේ පුතේ. එපා බා වේලියට මරන්න එපා බා. අපි ගහමු අපේ මේ චාමර මල්ලි සින්දුවක්. ඒ චාමර ඒක නෙමෙයි කියන්නේ බා. තනිකර අපි ගැහුවේ මේ අන්ප්ලග් නේ. අන්ප්ලග්. ඔක්කොම අන්ප්ලග් ඈ. අන්ප්ලග් එකේ දාලා. අන්ප්ලග්.. ඔක්කොම අන්ප්ලග් ඈ. මේ ඇට ගෝලි පැනද? අවලද? අපි ගාව මේ මගේ ජීවිතයේ ඉඳි ගහන්න කොංගෝ පෙරදී දැන් ගන්න දැන් ගන්න. දැන් සද්දා ඉවරයි ගන්න. වෙන් කෙරුණා මගේ ජීවිතයේ සතු වී තිබු දෙයක් මා ඇසුරෙන් වෙන් කෙරුණා මගේ ජීවිතයේ සතු වී මේ හොදි පැකට් එක මෙතන නේ. කුළුඳු සුවේ ලැබු පෙම්මාලිගයේ ලුණු කඩා අමුසොහොන කළා. කුළුඳු සුවේ ලැබු පෙම්මාලිගයේ ලුණු කඩා අමුසොහොන කළා. මේකද මේ ජීවිතයේ අරුමේ ඔබ පෙන්නූ සුබ සිහිනේ ජීවිතයේ සතු වී තිබු දෙයක් මා ඇසුරෙන් වෙන් කෙරුණා. මගේ ජීවිතයේ සතු යන්න, අපි යන්න. යන්න යන්න යන්න. අපි අපි ඌ වෙනකොට අපි.